Hello everyone. ඉංග්‍රීසියෙන් කතා කරන්න බලාපොරොත්තුවෙන් ඉන්න ඔබ දැනගත යුතුම පාඩමක් තමයි අයිතිය හඟවන පද. මොනවද මේ අයිතිය හඟවන පද? ඒ තමයි have has, had, will have. have has අපි ගන්නේ වර්තමාන කාලයෙන් අයිතිය හැඟවීම සඳහායි. have has ට තියෙනවා සිංහල තේරුම් දෙකක්. ඒ තමා ඉන්නවා තියනවා. had ගේ සිංහල තේරුම් තමා සිටියා තිබුණා. will have ගේ සිංහල තේරුම් තමා ඉඳීවි තියේවි කියන එක. එතකොට අද දවසේ ඔබ ඉගෙන ගන්න යන්නේ have has, had, will have වර්තමාන අතීත සහ අනාගත කාලයෙන් අයිතිය ප්‍රකාශ කිරීමේ පද කොහොමද භාවිත කරන්න කියලා. වර්තමාන කාලෙදී have has භාවිතයේදී I, we, you, they සමග අපි ගන්න have. හොඳින් මතක තියාගන්න he, she, it, නිමල්, කමල් වැනි ඒක වචන නාම පද සමග තමයි අපි has භාවිත කරන්නේ. I, we, you, they එක have ගන්නවා. he, she, it, නිමල්, කමල්, සුනිල් වැනි ඒක වචන නාම පද එක්ක has අපි භාවිත කරනවා. හොඳයි. අපි උදාහරණ වාක්‍ය ටිකක් අරගෙන වර්තමාන අතීත අනාගත කාලයට අපි එකම උදාහරණය දාලා බලමු. right. පළවෙනි වාක්‍ය මට ලස්සන ගෙයක් තියෙනවා. මට ලස්සන ගෙයක් තියෙනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I have a beautiful house. I එක්ක අපි ගන්න have. I have a beautiful house. මට ලස්සන ගෙයක් තියෙනවා. කොහොමද කියන්නේ මට ලස්සන ගෙයක් තිබුණා කියලා අතීත කාලයෙන්? අතීත කාලයේදී කිසි ප්‍රශ්නයක් නැහැ. අපි I, we, you, they, he, she, it එක ගන්න had my. වර්තමාන කාලෙදී තමයි have has කියලා දෙකක් තියෙන්නේ. හොඳයි. මට ලස්සන ගෙයක් තිබුණා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? I had a beautiful house. I had a beautiful house. හොඳයි. කොහොමද කියන්නේ? මට ලස්සන ගෙයක් තියේවි. දැන් නැහැ. අනාගතයේදී ලස්සන ගෙයක් තියේවි කියලා කොහොමද අදහස කියන්නේ? අපි ගන්නේ will have. ඉඳීවි තියේවි කියන්න අපි ගන්නේ will have උනේ. I will have a beautiful house. I will have a beautiful house. මට ලස්සන ගෙයක් තියේවි. හොඳයි. අපි තව උදාහරණ වාක්‍යයකට යමු. ඔවුන්ට හයිබ්‍රිඩ් කාර් එකක් තියෙනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? They have a hybrid car. they එක ගන්න have. They have a hybrid car. ඔවුන්ට හයිබ්‍රිඩ් කාර් එකක් තියෙනවා. අල් කයන්න ගන්න තමයි දාන්නේ. a hybrid car, hybrid කාර් එකක්. හොඳයි. ඔවුන්ට හයිබ්‍රිඩ් කාර් එකක් තිබුණා. අතීතයේ හයිබ්‍රිඩ් කාර් එකක් තිබුණා. කොහොමද කියන්නේ? තිබුණා සිටියා කියන්න අපි ගන්න had. They had a hybrid car. They had a hybrid car. ඔවුන්ට හයිබ්‍රිඩ් කාර් එකක් තිබුණා. ඔවුන්ට හයිබ්‍රිඩ් කාර් එකක් තියේවි. අනාගතයේ තියේවි. දැන් නැහැ හැබැයි. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? They will have a hybrid car. They will have a hybrid car. ඔවුන්ට හයිබ්‍රිඩ් කාර් එකක් තියේවි. හොඳයි. තව උදාහරණ වාක්‍යයකට යමු. ඇයට දිග කොණ්ඩයක් තියෙනවා. ඇයට දිග කොණ්ඩයක් තියෙනවා. She has long hair. She has long hair. ඇයට දිග කොණ්ඩයක් තිබුණා. She had long hair. She had long hair. මෙතන දාන්නේ නැහැ. She had a long hair. She has a long hair. දාන්නේ. හොඳට මතක තියාගන්න. right. ඇයට දිග කොණ්ඩයක් තියේවි කියලා කොහොමද කියන්නේ? She will have long hair. She will have long hair. ඇයට දිග කොණ්ඩයක් තියේවි. හොඳයි. අවසාන උදාහරණ වාක්‍යය තමයි මට ගොඩක් යාළුවෝ ඉන්නවා. ඉන්නවා කියන්නත් අපි have has භාවිත කරනවා. මට ගොඩක් යාළුවෝ ඉන්නවා. I have a lot of friends. I have මට ඉන්නවා a lot of friends ගොඩක් යාළුවෝ. මට ගොඩක් යාළුවෝ හිටියා. ඒ කාලේ මට ගොඩක් යාළුවෝ හිටියා. I had a lot of friends. I had a lot of friends. මට ගොඩක් යාළුවෝ හිටියා. මට ගොඩක් යාළුවෝ ඉඳීවි. දැන් වර්තමානයේ ගොඩක් යාළුවෝ නැහැ. අනාගතයේ ඉඳීවි කියලා කොහොමද කියන්නේ? I will have a lot of friends. I will have a lot of friends. right.
ඔබත් දැන් උදාහරණ වාක්‍යයක් අරගෙන වර්තමාන අතීත අනාගත කියන කාල තුනටම ඒ වාක්‍ය දාලා හොඳට මේක කටට හුරු කරගන්න හොඳට ප්‍රැක්ටිස් කරගන්න ඕන. හොඳයි එහෙනම් අපි තවත් ලෙසන් එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.